හැම දිනකටම පෙරවන් සරණයි මහා සංඝරත්නයන් අවසරයි. අපි දීඝනිකායේ මහා සතිපට්ඨාන සූත්‍රය කියවන්න පටන් ගත්තා. ඒ අපි දන්නවා හැමෝම මහා සතිපට්ඨාන සූත්‍රයේ තියෙන්නේ සතිපට්ඨාන 4. සිහිය පිහිටුවීම ආකාර 4. කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා කියන මේ 4. දැන් ඒකේ උද්දේශය නැත්නම් මාතෘකා කොටස අපි කියෙව්වා. ඊට පස්සේ පළවෙනි දැන් කායානුපස්සනාව යටතේ පළවෙනි කොටසක් කියෙව්වා. කායානුපස්සනාව යටතේ මුලින්ම තියෙන ආනාපාන සතිය. ඒ හැර තව කර්මස්ථාන 13ක් තියෙනවා කායානුපස්සනාව යටතට. ඔක්කොම කායානුපස්සනාව යටතට කර්මස්ථාන 14ක් තියෙනවා. ආනාපාන සතිය තමයි අපි දැන් කියමින් හිටියේ ඊයේ. Everyone Saranai, everybody, with the permission of the Sangha, we are going to continue our reading of the Mahasatipatthana Sutta. So we at the beginning the kind of summary which mentions the 4 foundations of Sati, body, feelings, mind and mind objects, and we started reading the beginning of the exposition on the contemplation or observation of the body, and we read the first one that part has 14 kind of let's say meditation objects or within the observation of the body. First one is the observing the breath, so we read that one. එතකොට ආනාපාන සතිය අපි කොටසයි කියෙව්වේ. දැන් ඒක අපි කියවපු කොටසේ තියුණේ අන්තිමට දීර්ඝ කොට හුස්ම ගන්නකොට දීර්ඝ කොට හුස්ම ගන්නවා කියලා හොඳට දැනගන්නවා. කෙටියෙන් ඒ වගේම හෙලන කොටත් එහෙම දැනගන්නවා. කෙටියෙන් ගන්න කොටත් කෙටියෙන් හෙලන කොටත් හොඳ ආකාරව දැනගන්නවා. ඊට පස්සේ සියලු ආස්වාසකය දැනගනිමින් හික්මෙනවා. ඊට පස්සේ ආස්වාස ප්‍රාස්වාසකය සංසිඳවමින් හික්මෙනවා. ඒ කොටස තමයි අන්තිමට කියුවේ. ඊට පස්සේ so we read about observing the breath, in and out breath, then long and short in breath and out breath, then experiencing the whole of the body, meaning here the body of the breath, while in out breathing, and tranquilizing the bodily formation while in breathing and out breathing. එතකොට ඊගාර්ථයන මෙසේ තමාගේ ආස්වාස ප්‍රාස්වාස කයෙහි හෝ කායානුපස්සීව වරහන් ඇතුළේ තියෙන අනිත්‍ය ආදී නොඑක් අයුරින් බලන සුළුව වෙසේ. අනුන්ගේ ආස්වාස ප්‍රාස්වාස කයෙහි හෝ කායානුපස්සීව අනිත්‍ය ආදී නොඑක් අයුරින් පුනපුනා බලන සුළුව වෙසේ. වරක තමාගේද වරක අනුන්ගේද ආස්වාස ප්‍රාස්වාස කයෙහි අනිත්‍ය ආදී නොඑක් අයුරින් බලන සුළුව වෙසේ. ආස්වාස ප්‍රාස්වාසයගේ ඉපැත්මට කාරණා වන දෑ නොඑක් අයුරින් පුනපුනා බලනුවේ කයෙහි කායානුපස්සීව වෙසේ. කරජකය ආදීන්ගේ අභාවයේ ආස්වාස ප්‍රාස්වාසයන්ගේ වෙනස්ම නොඑක් අයුරින් පුනපුනා දක්නේ හෝ කායානුපස්සීව වෙසේ. වරක ආස්වාස ප්‍රාස්වාසයන්ගේ ඉපැත්මද වරක ඔවුන්ගේ වෙනස්මද නොඑක් අයුරින් පුනපුනා බලනුවේ කායානුපස්සීව වෙසේ. මෙසේ කමඨහන් වඩන ඒ යෝගාවචරයාට ආස්වාස ප්‍රාස්වාස කය ඇතැයි පරමාර්ථ වශයෙන් සත්වයේ පුද්ගලයෙක් නැතැයි හෝ සිහිය එළඹ සිටියේ වේ. ඒ සිහිය මතුමත්තේ ඥානයේ වැඩිම පිණිස වේ. මතුමත්තේ සිහියේ වැඩිම පිණිස වේ. මෙසේ වූ ඒ යෝගාවචරතෙම තෘෂ්ණා නිස්සය දෘෂ්ටි නිස්සය දෙදෙනාගේ වශයට හසු නොවි අනිශ්චිතව වෙසේ. ලෝක කිසිවක් ආත්මීය වශයෙන් නොගනි. මහණෙනි මෙතෙම මහානතෙමේ මෙසේ කයෙහි කායානුපස්සනාව කරන සුළුව වෙසේ කියලා තමයි සිංහලට පරිවර්තනය කරලා තියෙන්නේ.
This is the kind of refrain which follows every of the kamatanas. In this way, he abides contemplating the body as a body internally, or he abides contemplating the body as body externally, or he abides contemplating the body as body both internally and externally. Or else he abides contemplating in the body the nature of arising, or he abides contemplating in the body its nature of vanishing, or he abides contemplating in the body its nature of both arising and vanishing. Or else mindfulness that there is a body is simply established in him to the extent necessary for bare knowledge and mindfulness. And he abides independent, not clinging to anything in the world. That is how a bhikkhu abides contemplating the body as body. දැන් මේකට මේ අටුවාව කරනකොට සහ මුලින්ම අභිධර්ම පිටකයෙන් තමයි දේවල් අරන් තියෙන්නේ. දැන් උදාහරණයක් විදිහට සති කියන වචනය අරන් තියෙන්නේ කෙලින්ම ධම්ම සංගණිතකනේ. සති anu තත්ත කතමා සති යා සති අනුස්සති පතිස්සති ආදී වශයෙන් සතිය ගැන ධම්ම සංගණිතකනේ වාක්‍යයක් තියෙනවා. ඒ වාක්‍යයේ විදිහට මෙතෙන්ට අරන් දාලා තියෙනවා. ඊට පස්සේ විනය ලෝකේ අවිජ්ජා දෝමනස්සං කියන තැන අවිජ්ජා කියන වචනේ අටුවාව පහදලා තියෙන්නේ ලෝභය වශයෙන්. තත්ත කතමෝ නෑ ලෝභ කියන වචනේ ඊගාට වෙනම තියෙනවා. අවිජ්ජා කියන වචනේ විනය්‍ය ලෝකේ කියලා වචනයක් තියෙනවා. ලෝක කියන වචනේ තෝරලා තියෙන්නේ තත්ත කතමෝ ලෝකෝ ස්වේව කායෝ ලෝකෝ. මේ කයම ලෝකයයි. පංචපි උපාදානස්කන්ධා ලෝකෝ. පංච උපාදානස්කන්ධය ලෝකයයි. අයං උච්චති ලෝකෝ. මේ ලෝකයයි කියනු ලැබේ. එතකොට මෙතන කියනවානේ විනය්‍ය ලෝකය කියලා වචනය. විනය්‍ය ලෝකය අභිජ්ජා දමසං. එතකොට ලෝකය කියලා අදහස් කරලා තියෙන්නේ පංච උපාදානස්කන්ධ. දැන් තත්ත කතම අභිජ්ජා. අභිජ්ජා කියන්නේ මොකක්ද දානවා? යෝ රාගෝ සාරාගෝ අනුනයෝ අනුරෝධෝ නන්දි නන්දි රාගෝ චිත්තස්ස රාගෝ අයං උච්චති අභිජ්ජා. රාගය ලෝභය ඒක තමයි නන්දිය. ඒක තමයි මෙතන අභිජ්ජා කියලා කියන්නේ. තත්ත කතමන් දෝමනස්සං යං චේතසිකං අසාතං චේතසිකං දුක්ඛං චේතෝ සම්පස්සජා අසාතා දුක්ඛා වේදනා ඉදං උච්චති දෝමනස්සං. මානසිකෝ යම් දුකක් තියෙනවා නම් ඒක තමයි මෙතන දෝමනස්සං කියන වචනේ අදහස් කරලා තියෙන්නේ. මේවා කෙලින්ම ධම්ම සංගණික ප්‍රකරණයෙන් උපුටාගෙන තමයි අටුවාවට දාලා තියෙන්නේ. So the commentary is directly kind of quoting from the Dhammasangani text when explaining these terms, what is sati, what is this, he always says being ardent, clearly comprehending, mindful, having been removed from covetousness and grief. So the covetousness is explained, so sati is explained, and covetousness is explained as this greed, passion or attachment, and delighting is the few I could remember. And the domanassa here translated as grief probably is any kind of mental suffering, unpleasant experience is here considered as the domanassa. අනිත් මේ වචනත් කෙලින්ම ධම්ම සංගණීය උපුටාගෙන more when it talks about the not being attached to anything in the world, what is meant by the world is the body itself and the five aggregates themselves. ආතාපි කියන වචෙන් තෝරලා දෙන තත්ත කතපං ආතප්පං යෝ චේතසිකෝ විරියාරම්භෝ ආදි වශයෙන් දීර්ඝ එකක් තියෙනවා. විරියාරම්භෝ මට හරියට මතක් වෙන්නේ නැහැ. ධම්ම සංගණී ප්‍රකරණේ වීරියට වචන පේලියක් තියෙනවා. ඒ ටික තමයි කෙලින්ම ආතාපි කියන වචෙන්ට අරන් තියෙන්නේ. සම්පජානෝ කියන වචෙන්ටත් අරන් තියෙන තත්ත කතමං සම්පජඤ්ඤා යා පඤ්ඤා පජානනා විචයෝ ධම්ම විචයෝ සල්ලක්කන උපලක්කන පච්චුලක්කන ආදී වශයෙන් ධම්ම සංගණියේ ප්‍රඥාව විස්තර කරන වාක්‍යයක් තියෙනවා. ඒ වාක්‍ය හේමම අරගෙන තමයි අටුවාවට දාලා තියෙන්නේ. So whatever explanations there are in the Dhammasangani about the other parts, that is what the clearly comprehending and ardent
is connected with the virya side and clearly comprehending with the definition of panya or wisdom. එතකොට ඔන්න දැන් ආනාපාන සතිය පිළිබඳ කර්මස්ථානේ ඉවරයි අපි කියවලා. ඊටාම කෙටියෙන් කියවනේ දීර්ඝ වශයෙන් විස්තර වුණා අටුවාවේ තියෙනවා දීර්ඝ විස්තර. ඊට පස්සේ ඔන්න ඊගාව කර්මස්ථානේ. පුනච පරම් භික්කවේ භික්ඛු ගච්ඡන්තෝ වා ගච්ඡාමිති පජානාති. මහණෙනි නැවතද භික්ෂුව යන්නේ යමි දැනගනි. සිටින්නේ සිටිමි දැනගනි. වාඩි වෙලා ඉන්නේ වාඩි වෙලා ඉඳිමි දැනගනි. සයනය කරන්නේ සයනය කරමි දැනගනි. යම් යම් ආකාරයකින් කය පිහිටුවාගෙන ඉන්නවද ඒ ආකාරයෙන් දැනගනි. හොඳින් දැනගනි. පජානාති කියලා. So this is the second way of contemplating, or sometimes translated as meditation object. Kammatthana means like work of place of... Yes, kammatthana. Place of work. What you work on or where you can work. Again, because when walking, a bhikkhu understands I am walking. When standing, he understands I am standing. When sitting, he understands I am sitting. When lying down, he understands I am lying down. Or he understands accordingly however his body is disposed. In this way, he abides contemplating the body as body internally, externally. ඊට පස්සේ තියෙන්නේ අර ආනාපාන සතිය යටතේ තියෙන කොටසම තමයි මෙසේ තමාගේ ඉරියව් කයෙහි හෝ ඒ කියන්නේ ගමන ආදී ඉරියව් පිරිසිදු වෙනුවේ කායානුපස්සනාව වඩන සුළුව වෙසේ. අනුන්ගේ ඉරියව් කයෙහි හෝ ඉරියව් පිරිසිදු නෙවේ කායානුපස්සනාව වඩන සුළුව වෙසේ. වරක තමාගේද වරක අනුන්ගේද ඉරියව් කයෙහි කායානුපස්සනාව වඩන සුළුව වෙසේ. ගමන් කිරීම ආදී ඒ ඉරියව්වේ ඉපැත්ම බලනුවේ හෝ ඉරියව් කයෙහි කායානුපස්සීව වෙසේ. ඒ ඉරියව්වේ නැසීම බලනුවේ හෝ කායානුපස්සීව වෙසේ. වරක ඉරියව් කයෙහි ඉපැත්මද වරක එහි වෙනස්මද නොඑක් කවරින් පුන දක්නේ හෝ වෙසේ. ඒ ඉරියව්වේ සිහිය යොමු කොට වසන යෝගාවචර මහණහට ඉරියව් පැවැත්මම ඇතැයි. පරමාර්ථයෙන් ඉරියව් පවත්වන සත්වයේ පුද්ගලයෙක් නැතැයි සිහිය එළඹ සිටියේ වේ. මෙසේ එළඹ සිටි සිහිය මතුපත්ෙහි නුවණ වැඩෙනු පිණිසම සිහිය වැඩෙනු පිණිසම වේ. වෙන කිසිවක් සඳහා නොවේ. මෙසේ වූ ඒ යෝගාවචරතෙම තෘෂ්ණා නිස්ත්‍රය දෘෂ්ටි නිස්ත්‍රය දෙකේ වශයට හසු නොවි අනිශ්චිතව වෙසේ. ලෝක කිසිවක් ආත්මීය වශයෙන් නොගනි. මහණෙනි මහානතමේ මෙසේද කයෙහි කායානුපස්සනා කරන සුළුව වෙසේ. කියලා තමයි සිංහල පරිවර්තනයේ තියෙන්නේ. ඊගාව කොටස මහණෙනි නැවතද භික්ෂුව ඉදිරියට යෑමේ ආපසු හැරීමේ සම්පජානකාරී වේ. ඉදිරිය බැලීමේ වටපිට බැලීමේ සම්පජානකාරී වේ. අත්පා දිගු කිරීමේ අත්පා හැකිරීමේ දිගු කිරීමේ සම්පජානකාරී වේ. සංඝාටිය පාත්‍ර සිවුරු දැරීමේදී සම්පජානකාරී වේ. රස විඳීමේදී බීමේදී අනුභව කිරීමේ රස විඳීමේ ආදී වශයෙන් සම්පජානකාරී වේ. මල මුත්‍ර පහ කිරීමේදී සම්පජානකාරී වේ. ගමන් කිරීමේදී සිටගෙන ඉඳීමේදී වාඩි වෙලා ඉඳීමේදී සයනය කිරීමේදී නිදි වැරීමේදී කතා කිරීමේදී අහුම්කන් දීමේ නිහඬව සිටීමේදී සම්පජානකාරී වේ. Again, bhikkhus, so this is the third part. Again, bhikkhus, a bhikkhu is one who acts in full awareness. Okay, or the clearly comprehending. When going forward and returning, he acts in clear comprehension when going forward and returning. Who acts clearly comprehending when looking ahead and looking away. Who acts clearly comprehending when flexing and extending his limbs. Who acts clearly comprehending
when wearing his robes and carrying his outer robe and bowl, who acts clearly comprehending when eating, drinking, consuming food and tasting, who acts clearly comprehending why defecating, urinating, who acts clearly comprehending when walking, standing, sitting, falling asleep, waking up, talking and keeping silent. In this way he abides contemplating the body as a body internally, externally and both, and in the arising, passing away in both, and and so on. That is this. The mindfulness that there is a body is simply established in him to the extent necessary for bare knowledge and mindfulness, and he abides independent, not clinging to anything in the world. And that is how a bhikkhu abides contemplating the body as a body. එතකොට අර අනිත් කොටස හැම කර්මස්ථානයකම එකම වාක්‍ය වලින් තමයි තියෙන්නේ. තමාගේ කයෙහි කායානුපස්සන එහෙම නැත්නම් පස්සීව වාසය කරන අනුන්ගේ කයෙහි තමන්ගේ අනුන්ගේ කයෙහි ඒ වගේ මේ කාය ආදී ක්‍රියාවන්ගේ හට ගැනීම වෙනසීම දෙකම බලමින් වාසය කරනවා. එසේ වාසය කරන කෙනාට මේ කයක්ම ඇතයි කියලා සිහිය පිහිටලා හිටිනවා. සත්වයේ පුද්ගලයේ ආත්මයක් කියලා නේ කයක්ම ඇතයි කියලා සිහිය එළඹ සිටිනවා. ඒ සිහිය මතුමත්තේ තවදුරටත් සිහිය සහ නුවණ වැඩි වීම පිණිසයි. ඒ ආකාරයෙන් හෙතෙම තෘෂ්ණා දෘෂ්ටි නිශ්චය නැතුව වාසය කරනවා. තෘෂ්ණා දෘෂ්ටි වශයෙන් ඒ කිසිදු ක්‍රියාවක් ඒ කියන්නේ දැන් කියවනේ ඉදිරියට යෑමේ ආපසු යෑමේ ආදී වශයෙන් ඒ කිසිම ක්‍රියාවක් තෘෂ්ණා දෘෂ්ටි වශයෙන් ගන්නෙ නැතුව සත්ව පුද්ගල ආත්මීය ආදී වශයෙන් ගන්න නැතුව වාසය කරනවා. අන්නේ වාසය කරන එක කායානුපස්සනාවේ එක කොටස සම්පජඤ්ඤ කොටස. දැන් ওই සම්පජඤ්ඤ කොටස ගැන කියනකොට තියෙනවා සම්පජඤ්ඤ ආකාර 7කට බෙදලා දීර්ඝ වශයෙන්. ඒ කියන්නේ සාත්තක සම්පජඤ්ඤ, සප්පාය සම්පජඤ්ඤ, ගෝචර සම්පජඤ්ඤ, අසම්මෝහ සම්පජඤ්ඤ කියලා සම්පජඤ්ඤ කොටස් 4කට බෙදලා තියෙනවා. ඒක then this sampajanya here translated as full awareness. Normally it's translated as clear comprehension is in the commentary, or I think it's not only in the commentary, but anyway, it's in the texts also explaining these 4 ways. There are 4 aspects. That is the last one is the non-delusion. Then you have gochara, that is the like field of activity. Then the other 2 are what? Sappaya. Sappaya means whether it's suitable or not. Yeah, suitability. And the other one? Sattaka. Satta, yes. It's like the beneficial. Goals and means and field of activity and non-delusion. අනේ විදිහට ආකාර 4කට බෙදලා තියෙනවා. හැබැයි මම බැලුවේ මේ මෙතන අටුවාවේ ඒ කාරණාව විස්තර කරලා නැහැ. නමුත් ඔය කාරණාව මේ සම්පජඤ්ඤ පබ්බේ ගැන කියනකොට හැමතිස්සෙම තියෙනවා. නමුත් මේ මෙතන නෑ මේ අටුවාවට අරන් නෑ ඒක. දැන් මේ ඉරියාපත අර අපි කලින් කියෝප එක ගැන එහෙම දීර්ඝ වශයෙන් විස්තර තියෙනවා. මේ දැන් ඉදිරියට යනවා කියන කාරණාව ගත්තම ඉදිරියට යන්න හිතෙනවා. ඒ හිතීමට අනුව වායෝ ධාතුව ක්‍රියාත්මක වෙනවා. ඒ අනුව තමයි පාද ඉදිරියට තබමින් මේ කය යන්නේ. නවතින්න හිතුනහම ඒ අනුව කය ක්‍රියාත්මක වෙනවා. එතකොට කය නතර වෙනවා. මේකේ හිතයි පඨවි ආපෝ තේජෝ වායෝ ඒ ධාතු ටිකයි එකතු වෙලා සිද්ධ වෙන කිසියම් යාන්ත්‍රණයක් වශයෙන් තමයි ගමන් කිරීම, හිටගෙන ඉඳීම, වාඩිලා ඉඳීම, සයනය කිරීම ආදී ඒ ඉරියව් දැකගත යුත්තේ
සතිපට්ඨානේ හරියට වැඩෙනවා නම්. So the content is even in the preceding section about the bodily positions, the explanation of how when you walk, there is first thought of walking, then there is like what they call bodily, no, like a materiality, wind or movement element that is activated by mind as gets active, and then the body starts moving. And same thing, so then it's the four elements of the physical body kind of function alongside the mind. So same thing happens when you want to stop. So there is a thought of stopping which like deactivates or counter-activates the wind elements activated by the mind and so. ඊට පස්සේ ඊගා කර්මස්ථානය පුනච පරම්පික නැවතද මේ ශාසනයේ භික්ෂුව මේ කය යටිපතුලෙන් උඩ කෙස් වලින් යට හැම කෙලවර කොට ඇති නොයෙක් අපවිත්‍රදායෙන් පිරීලා තියෙන මේ කය නුවණින් විමසා බලනවා. Again, so this is the fourth kind of area for meditation of it. Again, because a bhikkhu reviews the same body up from the soles of the feet and down from the top of the hair, bounded by skin, as full of many kinds of impurities in this way. You didn't read it. No. මේ කයෙහි තියෙනවා කෙස්, ලොම්, නියපොතු, දත්, හම, මස්, නහර, අස්ථි, ඇට මිදුළු, වෘක්ක කියලා කියන්නේ වකුගඩු, හදය, යාකෘතය කියන්නේ අක්මාව, කිලෝමකය, පියකය, කිලෝමක පියක කියන්නේ මම හිතන්නේ අතුණු නෑ බඩදිව ඔමොන්නෝ කොටස් වර්ගයක් තියෙනවා. පප්පාසම් පෙනහලු, අන්ත කියන්නේ බඩවැල්, අන්ත ගුණං බඩවැල් බැඳලා තියෙන එකක් තියෙනවා. අතුණු බහන් කියලා අන්න ඒක. උදරියන් නොදිර වූ ආහාර, හරීසං දිර වූ ආහාර, ඒ කියන්නේ අසුචි, පිත්තං පිත, සෙම්හං සෙම, උබ්බෝ කෙල, ලෝහිතං ලේ, සේදෝ කියන්නේ තෙල් වර්ගයක්, මේදෝ කියන්නේ සේදෝ කියන්නේ දහඩිය, මේදෝ කියන්නේ තෙල් වර්ගයක්, අස්සු කියන්නේ කඳුළු, වසා කියන්නේ වසා තෙල් කියනවා, කේලෝ කෙල, සෙම්හං උබ්බෝ කියලා කිය සැරව, කේලෝ කියන්නේ කෙල, සිංගානිකා කියන්නේ සොටු, ලසිකා කියලා කියන්නේ ලසිකා කියලා තව අස්ති අතර තියෙන දෙයක් තියෙනවා හන්දි වල වගේ, මුත්තං මුත්‍ර, මෙන්න මේ දේවල් මේ ශරීරයේ තියනවා කියලා නුවණින් විමසලා බලනවා. This is how he reviews. In this body there are hair of the head, body hair, nails, teeth, skin, flesh, sinews, bones, bone marrow, kidneys, heart, liver, diaphragm, spleen, lungs, intestines, mesentery, contents of the stomach, feces, bile, phlegm, pus, blood, sweat, fat, tears, grease, spittle, snot, oil of the joints and urine. ඊට පස්සේ යම්සේ මහණෙනි කටවල් දෙකක් තියෙන මල්ලක් නොයෙක් වී වර්ග ධාන්‍ය වර්ග පුරවලා තියෙනවා. එනම් හාල් තියෙනවා, බී තියෙනවා, මුං ඇට තියෙනවා, මුං මෑ තල තියෙනවා. ඇල්වි, මාවි, මුං මෑ තල. එතකොට පුරුෂයෙක් මේ මල්ල ලෙහලා ඒක ඇතුළේ බලනවා මොනවද තියෙන්නේ කියලා. එතකොට යාට පේනවා මේ තමයි ඇල්වි, මේ තමයි මාවි, මේ තමයි මුං ඇට, මේ තමයි තල, මේ තමයි හාල් කියලා එයා මේ දකිනවා, අඳුන ගන්නවා. ආන්නේ විදිහට මේ ශරීරය විවෘත කරලා බැලුවොත්
යටිපතුලෙන් උඩ කෙස් වලින් යට අමෙන් වට වෙලා තියෙන මේ ශරීරය විවෘත කරලා බැලුවොත් නොයේ අපවිත්‍ර දේවල් දක්නට ලැබෙනවා. මොනවද? අර කේසා ලෝමා නකා දන්තා තචෝ මාංශං ආරුව ආදී වශයෙන් කිව්වේ 32ක් දේවල් දැක ගන්න ලැබෙනවා. ඒ විදිහට එයා තමාගේ කයේ බලනවා මේ කුණුප වගේක් තමයි තියෙන්නේ. අනුන්ගේ කයෙහිත් ඒවම තමයි තියෙන්නේ. තමන්ගේ තනුන්ගේ කයවල් දෙකම බලනවා. ඒ වගේම කයේ හට ගැනීම බලනවා. වෙනසීම බලනවා. හට ගැනීම වෙනසීම දෙකම බලනවා. කයක්ම තියනවා කියලා සිහිය පීඨා හිටිනවා යාට. ඒ සිහිය මතුවට තව සිහිය හා නුවණ වැඩිම පිණිසයි එයා මේ කයෙහි කිසිවක් උපාදාන කරගන්න නැතුව වාසය කරනවා. අනේක කායානුපස්සනාවේ තව කොටසක්. So then the simile is given just as though there were a bag with an opening at both ends full of many sorts of grain such as hill rice, red rice, beans, peas, millet, and white rice, and a man with good eyes were to open it and review it thus. This is hill rice, this is red rice, these are beans, these are peas, this is millet, this is white rice, and so on. So too a bhikkhu reviews the same body from the top of the head to the soles and so on. And in this way he abides contemplating the body as body internally, externally, and so on. ඊට පස්සේ ඔන්න ඊගාව එක. නැවතද මහණෙනි මේ කයම පිහිටවලා තියෙන විදිහට ඇති හැටියට ධාතු වශයෙන් ප්‍රත්‍යවේක්ෂා කරලා බලනවා. භික්ෂුව ධාතු වශයෙන් මේ කය ප්‍රත්‍යවේක්ෂා කරලා බලනවා. මේ කයෙහි පඨවි ධාතු ඇත. ආපෝ ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු ඇත කියලා බලනවා. හරියට දක්ෂ හරක් මරණ කෙනෙක් හෝ හරක් මරණ කෙනාගේ අතවැසියෙක් හෝ ගව දෙනක් මරලා හතරමං හන්දියක විකුණන්න තියලා තියෙනවා. ඒ වගේ භික්ෂුව මේ කය තියෙන විදියට පිහිටවලා තියෙන විදියට ධාතු වශයෙන් නුවණින් සලකා බලනවා. මේ කයෙහි පඨවි ධාතුව තියෙනවා, ආපෝ ධාතුව තියෙනවා, තේජෝ ධාතුව තියෙනවා කියලා, වායෝ ධාතුව තියෙනවා කියලා. ඒ විදියට තමාගේ කය පිළිබඳවත් නුවණින් සලකලා බලනවා. අනුන්ගේ කය පිළිබඳවත් නුවණින් සලකලා බලනවා. තමන්ගේත් අනුන්ගේත් දෙදෙනාගේම කය පිළිබඳව නුවණින් සලකලා බලනවා. කයි හට ගැනීම සලකා බලනවා, දකිනවා, දකිමින් වාසය කරනවා. කයි වෙනසීම දකිමින් වාසය කරනවා. හට ගැනීම හා වෙනසීම දකිමින් වාසය කරනවා. කයක්ම තියනවා කියලා එයාට සිහිය පිහිටා හිටිනවා. ඒ සිහිය පිහිටා හිටීම තවදවත් සිහිය වැඩිම සහ නුවණ වැඩිම පිණිසයි. එයා කයෙහි අනිශ්චිතව වාසය කරනවා. ලෝකේ කිසිවක් උපාදාන කරගන්නේ නැහැ. මෙසේද භික්ෂුව කායානුපස්සනාවෙන් යුක්තව වාසය කරනවා. So this is number 5. Again, bhikkhus and bhikkhu reviews the same body, however it is placed, however disposed, by way of elements. Thus, in this body, these are the earth element, the water element, the fire element, and the air element. Or they are sometimes like solidity, adhesion, heat or temperature, and air is like movement and vibrations. This just as though a skilled butcher or his apprentice had killed a cow and was seated at the crossroads with a cut up with it, that means with that body cut up into pieces. So too a bhikkhu reviews the same body in a way of elements. In this way, in this body these are the earth element and so on. In this way he abides contemplating the body as a body internally, externally, and both and so on.
ඊට පස්සේ ඊගාව එක දැන් අපි පහක් කිව්වා එක එක කර්ම ආනාපාන සතියයි ඉරියාපතයි චතු සම්පජඤ්ඤයයි දෙතිස් කොටසුයි ධාතු හත පඨවි ආපෝ තේජෝ ධාතු හතර පහයි. දැන් ඊගාවට තියෙනවා 9ක්. ඒ 9 මියගිය ශරීරයකට වෙන අවස්ථා 9ක් ඒකේ තියෙනවා. දැන් ඔන්න කොහොමද ඒ ගැන තියෙන්නේ? So the first 5 are kind of different kind of topics. The next 9 they are called Charnagram contemplations because they talk about a body that is like decomposing for parts. So it is like 9 stages described. So altogether we have 14. 14 contemplations in connection with the body. For the first 5 are the in and out breathing, bodily positions, then the clear awareness about the daily activities, then the 32 parts of the body and the elements in the body. They are the first 5, and now we are coming to the 9 which are connected with the topic of the decomposing dead body. මහණෙනි නැවතද භික්ෂුවක් සොහනේ දාලා තියෙන ශරීරයක් දකිනවා එක දවසක් ගත වෙච්ච හෝ දවස් දෙකක් ගත වෙච්ච හෝ දවස් 3ක් ගත වෙච්ච හෝ ඉදිමිලා තියෙන නිල් වෙලා තියෙන විකෘති වෙලා තියෙන එහෙම දැකලා ඔහු මේ තමන්ගේ කයත් ඒ කයත් එක්ක සංසන්දනය කරලා බලනවා මේ කයත් අර මැරිච්ච කයට වෙන ස්වභාවය ඉක්මවා ගිහිල්ලා නැහැ කියලා යා නුවණින් සලකා බලනවා. ඒ විදිහටම තමාගේ කය පිළිබඳවයි අනුන්ගේ කය පිළිබඳවයි දෙකම පිළිබඳවයි සලකා බලනවා. ඒකෙන් කයේ හට ගැනීමයි කයේ විනාශයයි නැත්නම් නිරෝධයයි හට ගැනීම හා වෙනසීම දෙකමයි බලමින් වාසය කරනවා. කයක්ම තියනවා කියලා සිහිය පිහිටා හිටිනවා. ඒ කියන්නේ මේ සත්වයේ පුද්ගලයේ මම එහෙම කියලා ගන්න කයක් තියනවා කියලා ගන්නවා. ඒ ගැනීම තවදුරටත් සිහිය සහ නුවණ දියුණු වීම පිණිසයි. ලෝකේ කිසිවක් උපාදාන කරගන්න නැතුව වාසය කරනවා. මේ විදිහට කායානුපස්සනාවෙන් යුක්තව භික්ෂුව වාසය කරනවා. Again, because as though he were to see a corpse thrown aside in a charnel ground 1, 2 or 3 days, dead, bloated, livid and oozing matter. A bhikkhu compares the same body with it thus. This body too is of the same nature. It will be like that. It is not exempt from that fate. In this way he abides contemplating the body as body internally, externally and so on. ඊට පස්සේ නැවතත් එයා සලකා බලනවා සොහනේ දාලා තියෙන ශරීරය කාක්කෝ විසින් කකා ඉන්නවා. නැත්නම් උකුස්සන් විසින් කකා ඉන්නවා. ගිජුලිහිනියන් විසින් කකා ඉන්නවා. බල්ලෝ කකා ඉන්නවා. නරියෝ කකා ඉන්නවා. නොඑක් විවිධ ප්‍රාණීන් විසින් කකා ඉන්න ශරීරය එයා දකිනවා. දැකලා ඒ ශරීරයයි තමන්ගේ ශරීරයයි සංසන්දනය කරලා බලනවා මේ මගේ ශරීරයත් එතන මේ ශරීරයත් අර ස්වභාවයේ ඉක්මවා ගිහිල්ලා නැහැ කියලා නුවණින් සලකා බලනවා. මෙසේ තමන්ගේ ශරීරය පිළිබඳවත් අනුන්ගේ ශරීර පිළිබඳවත් දෙකම පිළිබඳවත් හට ගැනීම පිළිබඳවත් වෙනසීම පිළිබඳවත් දෙකම පිළිබඳවත් නුවණින් සලකා බලනවා. එහිලා ඔහුට සිහිය ඊටා හිටිනවා. ඒ සිහිය තවදුරටත් සිහිය සහ නුවණ වැඩි වීම පිණිසයි ලෝකේ කිසිවක් එයා උපාදාන කරගන්නේ නැහැ. ඒ විදිහට කායානුපස්සනාවෙන් ඉන්න පුළුවන්. Again, as though he were to see a corpse thrown aside in a churner ground, being devoured by crows, hawks, vultures, dogs, jackals, or various kinds of worms. The bhikkhu compares this same body with it thus.
This body too is of the same nature. It will be like that. It is not exempt from that fate, and so on. ඊට පස්සේ යා තවත් ශරීරයක් දකිනවා. ඒ ශරීරය මස් ලේ තියෙනවා. නහර වලින් බැඳිලා ඇටසැකිල්ලක් වෙලා. ඒ ශරීරයත් තමන්ගේ ශරීරයත් සලකා බලනවා. මාගේ මේ සිරුරත් මෙසේ වූ ස්වභාවය ඇත්තේ. මෙසේ වන සුළුය. මේ ස්වභාවය ඉක්මවා ගිහිල්ලා නැත. මේ සිරුරම ඒ සොහොනේ හැරදමන සිරුර හා එළවා බලයි. සසඳා බලනවා. ඒ විදිය එහෙම බලලා අර විදියටම තමාගෙත් අනුන්ගෙත් ආදී වශයෙන් නැවත නැවත බලන සුළුව වාසය කරනවා. Again, as though he were to see a corpse thrown aside in a charnel ground, a skeleton with flesh and blood, held together with sinews. The bhikkhu compares this same body with it thus. This body too is of the same nature. It will be like that. It is not exempt from that fate. It is in this way he abides contemplating the body as a body internally and so on. ඊට පස්සේ ඊගාව එක. ඊට පස්සේ භික්ෂුව දකිනවා මස් නැති ලේ තැවරුණු නහරින් බැඳුණු ඇටසැකිල්ලක් වූ සොහොනේ දාලා තියෙන ශරීරයක් දකිනවා. ඔහු ඒ ශරීරයයි තමන්ගේ ශරීරයයි සංසන්දනය කරලා බලනවා. තමාගේ ශරීරයත් ඒ ස්වභාවය ඉක්මවා ගිහිල්ලා නැහැ කියලා වටහා ගන්නවා. ඊට පස්සේ අර තමන්ගේ අනුන්ගේ කය පිළිබඳව හට ගැනීම නිරෝධය පිළිබඳව බලනවා. එසේ බැලීමෙන් සිහිය එළඹ සිටිනවා. ඒ සිහිය මතු තවදුරටත් සිහිය වැඩිම හා නුවණ වැඩිම පිණිසයි ලෝකයේ කිසිවක් තෘෂ්ණා දෘෂ්ටි වශයෙන් උපාදාන කරගන්නේ නැහැ. So again, as though he were to see a corpse thrown aside in a charnel ground, a fleshless skeleton smeared with blood, held together with sinews. The bhikkhu compares the same body with it thus. This body too is of the same nature. It will be like that. It is not exempt from that fate. It is in this way that he abides contemplating the body as body internally, externally, and so on. ඊගායක භික්ෂුව දකිනා ලේ නැති එම පහ වූ ලේ මස් ඇති. මසුත් නැහැ, ලේත් නැහැ. නහර වලින් බැඳුණු ඇටසැකිල්ල. එතකොට එයා තමන්ගේ ශරීරයත් ඒ ස්වභාවයටපත් වෙනවා. ඒ ස්වභාවය ඉක්මවා ගිහිල්ලා නැහැ කියලා නුවණින් තේරුම් ගන්නවා. ඊට පස්සේ තමන්ගෙත් අනුන්ගෙත් කයේ සමුදය වය ආදී වශයෙන් බලනවා. මේ නිසරු ශරීරයක් නම් තියෙනවා. සත්වයේ පුද්ගලයෙක් කියලා ගන්න දෙයක් නැහැ කියලා සිහිය එළඹ සිටිනවා. ඒ සිහිය මතු නුවණ සහ සිහිය වැඩිම පිණිසයි ලෝක කිසිවක් ඔහු උපාදාන කරගන්නේ නැහැ. Again, as though he were to see a corpse thrown aside in a charnel ground, a skeleton without flesh and blood held together with sinews. The bhikkhu compares the same body with it thus. This body too is of the same nature. It will be like that. It is not exempt from that fate. It is in this way that he abides contemplating the body as body internally and so on. ඊගාට එයා දකිනවා ශරීරයක් දැන් ඇටකටු බවට පත් වෙලා ඒ ඇටකටු නහර වලින් බැඳිලා තියෙන සම්බන්ධතා කැඩිලා ගිහිල්ලා දැන් ඒකින්ද එක එක දිශාවල් වල විසිරිලා එක පැත්තක අත්වල ඇට, තව පැත්තක කකුල් වල ඇට, තව පැත්තක ගොප්පැට, තව පැත්තක ජංගාස්ති. ඒ කියන්නේ ජංගාස්ති කියලා කියන්නේ දන හිසයි අර බලලු කරයි අතර තියෙන අස්තිය. දන හිසෙන් පහළ තියෙන අස්තිය. ඒ තව පැත්තක ඌරට්ටි. ඒ කියන්නේ කලවේ තියෙන අස්තිය. තව එකක් පිටේ තියෙන අස්තිය. තව තැනක කටී අස්තිය. ඒ කියන්නේ උකුලේ තියෙන එක. තව හරියක පපුවේ තියෙන ඇට. තව හරියක බෙල්ලේ තියෙන ඇට. තව හරියක දත්වල ඇට. තව හරියක හිස් කබල. ඔය විදිහට එහෙට මෙහෙට හැමතැනටම ඇටකටු විසිරීලා තියෙන ශරීරයක් දකිනවා.
දැකලා එයා හිතනවා තේරුම් ගන්නවා නුවණින් සලකා බලනවා මේ තමන්ගේ ශරීරයත් මේ ස්වභාවයේ ඉක්මවා ගිහිල්ලා නැහැ ඒ ස්වභාවයටපත් වෙනවා කියලා. ඊට පස්සේ අජ්ජත් එහෙනම් තමාගේ තනුන්ගේ ආදී වශයෙන් අර විදියටම නුවණින් සලකා බලනවා කයක්ම තියෙනවා කියලා එයාට සිහිය පීඨා හිටිනවා. ඒ සිහිය මතු තව සිහිය හා නුවණ වැඩිම පිණිසයි ලෝකෙ කිසිවක් එයා උපාදාන කරගන්නේ නැහැ. Again, because as though he were to see a corpse thrown aside in a charnel ground, this is now disconnected bones scattered in all directions. Here a hand bone, here a foot bone, here a shin bone, here a thigh bone, here a hip bone, here spine, here rib cage, there breastbone, here an arm bone, there a shoulder bone blade, here a neck bone, there jawbone, and here teeth, and there skull. A bhikkhu compares this same body with it dust. This body too is of the same nature. It will be like that. It is not exempt from bad fate. It is in this way that he abides, contemplating the body as body, internally, externally, and both. ඊට පස්සේ එයා දකිනවා ශරීරයක් සෝනේ දාපු ඇටකටු සුදු වෙලා හග්ගෙඩි වගේ වෙලා එයා ඊට පස්සේ තමන්ගේ ශරීරයත් ඒක හා එළවා බලනවා සංසන්දනය කරලා බලනවා මේ ශරීරයත් ඒ ස්වභාවයටමපත් වෙනවා ඒ ස්වභාවය ඉක්මවා ගිහිල්ලා නැහැ කියලා. ඒ ආධ්‍යාත්ම උත් බාහිර උත් කය ඊට පස්සේ සලකා බලනවා ලෝකෙ කිසිවක් උපාදාන කරගන්නේ නැහැ. Again, as though he were to see a corpse thrown aside in a charnel ground, bones bleach white, the color of shells, bones heaped up, bones more than a it is another one, right? Just when they are bleached. So, and then he compares them with his own body, and then the refrain how he observes the body internal and external. ඊට පස්සේ එයා දකිනවා සොහනේ දාලා තියෙන අවුරුද්දක් විතර ඉක්මලා ගිහිල්ලා අවුරුද්දක් හමාරක් ගිහිල්ලා තන තන ගොඩ ගැහුණු ඇට ඒ කියන්නේ මේ first the heap. ගොඩ ගැහුණු ඇට දකිනවා. දැකලා හිතනවා මේ ශරීරයත් ඒ ශරීරය වගේම තමයි මේ ශරීරයේ ඒ ස්වභාවය ඉක්මවා ගිහිල්ලා නැහැ කියලා. ඊට පස්සේ අජ්ජත් බහිද්ද වශයෙන් ආදී වශයෙන් කිසිවක් උපාදාන කරගන්නේ නැහැ. So the next stage is seeing the whitened bones heaped up in one place. And then again comparing with one's own body, and again the refrain about contemplating the body as body internally, externally, and both. ඊට පස්සේ එයා දකිනවා මේ සෝනේ දාලා ගොඩක් කල් ගිය ශරීරයක් ඇටත් දැන් කුණු වෙලා කුඩු රැසක් විතරයි. අන්නේ කුඩු වෙලා ගිය ඒ සිරුරක් දැකලා මේ තමන්ගේ සිරුරත් ඒ විදිහම තමයි කියලා නුවණින් සලකා බලනවා. ඒ විදිහටම අර කලින් කිව්වා වගේම අජ්ජත් බහිද්ද වශයෙන් සමුදේ වය වශයෙන් බලනවා. කයක්ම ඇත කියලා යාට සිහිය පිහිටා හිටිනවා. එය තවදුරටත් සිහිය හා නුවණ වැඩිම පිණිසයි. ලෝකයේ කිසිවක් එයා තෘෂ්ණා දෘෂ්ටි වශයෙන් උපාදාන කරගන්නේ නැහැ. මොන නව සීවතික ඒ කියන්නේ සොහනේ දමන ලද සිරුරු 9 තමයි ඔය කිව්වේ. දැන් ඔන්න ඔතනින් කායානුපස්සනාව අවසానයි. So the last step is bones more than a year old rotted and crumbled to dust. The bhikkhu compares this same body with its dust. This body too is of the same nature. It will be like that. It is not exempt from that fate. In this way he abides, contemplating the body as a body internally, or he abides the body as a body externally,
or he abides contemplating the body as a body both internally and externally, or else he abides contemplating in the body its nature of arising, or he abides contemplating in the body its nature of vanishing, or he abides contemplating in the body its nature of both arising and vanishing, or else mindfulness that there is a body is simply established in him to the extent necessary for bare knowledge and mindfulness. And he abides independent, not clinging to anything in the world. That is how a bhikkhu abides contemplating the body as a body. That's the conclusion of the contemplation of the body. දැන් මෙතන කායානුපස්සනාව යටතේ කොටස් 14ක් තිබුණානේ. මේ කොටස් 14ක් තියෙනවා කියලා කියන්නේ නිවන් දොරටු 14ක් තියෙනවා කියන්නේ. මේ එකක් මොකක් හරි මේ නවසීවතිකයක් හරි මොකක් හරි එකක් හරියට තේරුම් ගත්තොත් හරියට තේරුම් අරගෙන ඒක පුහුණු කළොත් ඒකින් රහත් වෙන්න පුළුවන්. ඒකයි කර්මස්ථාන 14ක් තියෙනවා කියලා කියන්නේ. So these are 14 topics that if one understands them thoroughly can lead to the realization of Nibbana. ඊට පස්සේ වේදනානුපස්සනාව. වේදනාව පුන පුනා බලනවා කියන්නේ නැවත නැවත බලනවා කියන එකයි වේදනානුපස්සනාව කියලා කියන්නේ. ඉතින් වේදනාව කියලා දැන් අපි සිංහලෙන් නම් කියන්නේ රිදෙනවා කියන එක අමාරුයි කියන එකනේ. හැබැයි මෙතන වේදනාව කියන්නේ ඒකම නෙවෙයි සම්පූර්ණ වේදනා ස්කන්ධය. ඒ කියන්නේ සුඛ දුක්ඛ උපේක්ෂා සෝමනස්ස දෝමනස්ස කියලා ප්‍රධාන වශයෙන් වේදනා පහක් තියෙනවා. ඒ වේදනා පහම ගැන බලන එක තමයි වේදනානුපස්සනාව කියලා මෙතන කියන්නේ. සිංහල අර්ථය නෙවෙයි. සිංහල වචනේ අර්ථය හොඳටම අඩු වෙලා. සිංහලෙන් අපි කියවම වේදනාව කියලා රිදෙනවා විතරයි අදහස් වෙන්නේ. හැබැයි දැන් මෙතන කියන හැටියට හිතට ඇති වෙන ලොකුම සතුටත් වේදනාවම තමයි. වේදනානුපස්සනාව යටතේ තමයි තියෙන්නේ. එතකොට So now the Vedananupassana is called contemplation of feelings. The word feeling can be misleading another way, but in Sinhala it usually implies pain. So which is like just part of the so-called feelings, but in English the feeling can mean emotions which have nothing to do with the word Vedana. So the Sinhalese have a different word. no, they have the word Vindima, which is okay. Vindima. It is something like experiencing, pleasant experiencing, unpleasant experiencing, but with the bodily experience it's very easy because the unpleasant bodily is easy, you can easily comprehend, but with the other is difficult. දැන් සිංහලෙන් මේ හිතේ වේදනාව කියලාත් කියනවා. කොන්දේ වේදනාව, ධනහිසේ වේදනාව කියලාත් කියනවා. ඒ සිංහලෙන් වේදනාව කියන හැම වෙලාවෙම අපි අදහස් කරන්නේ දුක දොම්නස කියන එක. So in Sinhala, it's capturing correctly the part about the experiencing or feeling something, but has the connotation of pain always. But in English, the word feeling is more wide than just the Vedana. So most languages have problem. Can I ask one thing? Yes. Before we proceed with Vedana, about how does the tradition explain that the Buddha didn't list the brain within these bodily parts? Is there any explanation? I think according to my understanding or memory or my reading, brain also count under bone marrow. Bone marrow. Isn't it very different thing from the bone marrow? Bone marrow means things inside the bones. So this brain is inside the skull. So it's very same. And the material is more or less the same. The actually nerves, right? Or that white stuff. But in some other places, not in the Tripitaka, when we are reciting in our traditional way, we include brain also. At the very end we say mattake mattalunganti, kesa loma naka danta, etc. At the very end we say mattake mattalunga. That is at the top there is brain. But in this Pali,
the Tripitaka, you can't find that kind of inclusion. Mattalunga. Mattalunga is the brain. So is that word lungang the same as bone marrow that is used? No. Attiminja. Attiminja. It is Mattalunga, different. Yes, anyway, brain we have to consider as some not easy to answer this question. It looks like bone marrow. We had this Czech guy, and he asked Lukamuduru not only brain, also eyes and organs for like you know. Now, if you look at eyes have tear and kind of skin and veins, blood, these things. No? So Yeah, but these things already included into other. The eye bulb itself is not nowhere. I think eye bulb can be flesh. So, although it is not mention anything about organs, eyes, ears, nose, tongue, those organs are made out of blood, skin, flesh, like that. Right. And that was Lukamuduru answer. That is not supposed to be all exhaustive list of things, but the kind of many things. Yeah, I mean not all exhausting, but brain seems to be, especially from the Western perspective, brain seems to be something so important that one shouldn't miss it. But, Anyway, when you practicing, you can consider it as bone marrow if you want. Oh, it can be flesh also. I think it's more bone marrow because it's soft and it transmits some neurosignals just like this. හරි. එහෙනම් දැන් අපි වේදනානුපස්සනාවට දැන් වේදනාව ගැන කියනකොට සිංහලෙන් සැප වේදනාව ගැන කියන්න වෙනත් වචන පාවිච්චි කරනවා. සැපයි, හොඳයි, සතුටුයි, සුවදායකයි, මිහිරි, ඔය වගේ වචන ගොඩාක් කියනවා සුඛ වේදනාව ගැන. හැබැයි වේදනාව කියලා නිකන් කිව්වොත් හැමතිස්සෙම අදහස් කරන්නේ රිදෙනවා කියන එක, දුකයි කියන එක. දැන් හැබැයි අපිට වැඩි කියන්න බැරි වෙයි එතන. Lukamuduru says we can apprehend the Vedana through the pain or pleasure. We usually the Vedana itself don't know, only through the kind of. Now, when we say pain, it is definitely Vedana. Pain means Dukkha Vedana. Pleasure means probably Sukha Vedana. හැබැයි දැන් ප්‍රෙෂර් කිව්වහම ඒක මානසික වෙන්නත් පුළුවන්. කාය සම්පස්සජ සුඛ වේදනාව වෙන්නත් පුළුවන්. කාය සම්පස්සජ සුඛ වේදනා කියලා කිව්වහම ඒක මානසික එකක් නෙවෙයි. දැන් සමහරවිට මේ කොහොමද කියන්නේ? සමහරවිට අඬ ඉන්න කෙනෙක් කියමුකෝ හිතේ ගොඩක් දුකෙන් ඉන්නේ. ඒ වුණාට එයාව කවුරු හරි බොහොම මේ අතගෑවොත් එහෙම කාය සම්පස්සජ සුඛ වේදනාවක් ඇති වෙනවා. හැබැයි යාගේ මනසේ තියෙන දුක මොකක් හරි දුකක් මතක් කරගෙන කනගාටු වෙන්න ඉඩ තියෙනවා. හැබැයි සීනින්දු ස්පර්ශයක් කායට ලැබුණොත් සුඛ වේදනා. ඒතර කායික සුඛ වේදනාවයි මානසික සුඛ දුකයි අතර වෙනසක් එකටම යන්නේ. ඒ දෙකක් විදිහට තියෙන්න පුළුවන්. So that's Dhammaraktama mentioned there are like normally 5 main this Vedana mentioned. I will not translate them, I will just say Vedana. So they are bodily and mental and neutral. And the bodily and mental are divided in pleasant or unpleasant, or in the case of the body you can say painful and these things. So Dhammaraktama says like for example somebody might be crying or sad and somebody else like pet him or hug him, so then the bodily sensation is pleasant
But mental sensation or mental experiencing is unpleasant. ඒ වගේ අනිත් පැත්තටත් වෙන්න පුළුවන්. දැන් කායිකව දුක් වේදනාවක් විඳින්න පුළුවන්. හැබැයි ඒ වෙලාව හිතේ සතුට තියෙන්න පුළුවන්. දැන් අපි මෙහෙම හිතමු දැන් සෙල්ලම් කරන වෙලාවට වැටෙනවා. හැබැයි දැන් Taman මැච් එක දිනනවා කියලා පේනවා. ඉතින් අර වැටීමේ වේදනාව හිතට බලපාන්නේ නැහැ. වැටෙන එක ඇඟේ එකක් විතරයි. ඒක ගණන් ගන්නවත් නැහැ. හිතේ සතුටක් තියෙන දැන් අපි මැච් එක දිනන්න යනවා කියලා. ඒතර හිතයි ඇඟේ වේදනාව අතර එච්චර සම්බන්ධයක් නැහැ. Or the opposite example the Mahasatipatthana is like if you are playing sports and you may be, let's say you are playing football and by playing you fall on the ground and hit yourself, so you have bodily pain, but if you manage to score a goal, you don't get it. So the mind is experiencing pleasant experience, but the body is experiencing a painful experience. ඉතින් අර වේදනා පහම හොඳට වෙන වෙනම තේරුම් ගන්න එක ප්‍රයෝජනයි. මේ සැප වේදනා, දුක් වේදනා, සෝමනස් වේදනා, දෝමනස් වේදනා, උපේක්ඛා වේදනා. So normal, it's good to know this. This is the best standard definition. Actually, there are many other, no definition, categorizations of feelings. So one of the most standard one is bodily and mental and neutral. And the bodily and mental can be both pleasant or unpleasant. Why it cannot be neutral bodily and neutral mental? Actually, this is according to Abhidhamma point of view. According to Abhidhamma point of view, there are no neutral bodily feelings. Bodily feelings always either pleasant or unpleasant. But mental feelings can be pleasant, unpleasant, and neutral. But the upekha, they are not called like somanasa, domanasa, the word manasa there, but upekha is nothing. It is just the upekha. Upekkha, but it is kind of mental feeling. Even in when you look at the wholesome and unwholesome, yes, wholesome consciousness and unwholesome consciousness. In those consciousness, some unwholesome consciousness are neutral or equanimous. Upekkha sahagata ditti sampayukta asankarika sasankarika. And samahara කුසල සිතුවිලිත් උපේක්ෂා සහගතයි. උපේක්ඛා සහගත ඥාන සම්පයුක්ත අසංකාරික සසංකාරික ආදී සිතුවිලි. ඒතර මානසික වේදනා උපේක්ෂා සහගත වෙන්න පුළුවන්. සෝමනස්ස සහගත වෙන්නත් පුළුවන්, දෝමනස්ස සහගත වෙන්නත් පුළුවන්. ද්වේෂ සිත් දෙක ගැනම කියන්නේ දෝමනස්ස සහගත පටිඝ සම්පයුක්ත අසංකාරික සසංකාරික. So that means according to the Abhidhamma, if you have bodily experience that is not painful, it's considered as pleasant. Even if it's like, you would say it's neutral. If it's not unpleasant, it's like categorized as pleasant. Okay. Oh, කාය සම්පස්සජ වේදනා නිසා ඇති වෙන සිත් දෙකක් තියෙනවා. ඒ සිත් දෙක කියන්නේ සුඛ සහගත කාය විඥානය සහ දුක්ඛ සහගත කාය විඥානය. ඒ අර උපේක්ෂා සහගත කාය විඥාන සිත කියලා සිතක් නැහැ. එහෙනම් අද දවසට අපි මෙතකින් සමාප්ත කරමු. එහෙනම් හැම දිනාටම තෙරුවන් සරණයි.